අචින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. කවදාවත් මේ ලෝකේ හිතන දේ වෙන්නේ නෑ, වෙන දේ හිතා ගන්න බෑ. ඇත්තනේ. මොකක්ද වෙන්නේ කියලා කොහොමද හිතාගන්නේ? ඇයි ඒ? එක තප්පරෙන් තප්පරේ මේක වෙනස් වෙනවනේ නේ. වෙනස් වෙන්නේ නැද්ද? කියමු බලන්න, මොකක්ද මේ ලෝකේ වෙනස් වෙන්නේ නැත්තේ? මිනිස්සු වෙනස් වෙන්නේ නැද්ද? හිතන පතන විදිහ වෙනස් වෙන්නේ නැද්ද? අම්මා තාත්තා වෙනස් වෙනවනේ, දරුවෝ වෙනස් වෙනවා, බිරිඳ වෙනස් වෙනවනේ, ස්වාමියා වෙනස් වෙනවා, යාළුවෝ වෙනස් වෙනවා. පොත මේ ලෝකේ හිතන දේ වෙන්නේ නැහැ. වෙන්නේ මොකද්ද කියලා හිතා ගන්නත් බෑ. එහෙම හිතා ගන්න පුළුවන් නම් මිනිස්සු ඇසුරු නිසුරු කරනකොට මිනිස්සු තීරණය කරනවා මිනිස්සු කොහොමද සමාජාශ්‍රය කියන එක හදා ගන්න ඕන, කොච්චරක් ලං වෙන්න ඕනද කියන එක. දැන් උදාහරණයක් විදිහට මැරෙන දිනේ දන්නවනම් මොන විදිහට මේ කල් ක්‍රියාව අපේ වෙනස් වෙයි. මැරෙනවා කියලා දන්නවා. චින්තිතම්පි භවති චින්තිතම්පි විනස්සති. ඇත්තටම මේ ලෝකේ හිතන දේ වෙන්නේ මොකද්ද කියලා කවදාවත් කිසි කෙනෙකුට කියන්න බෑ..